විරාමෙන් පසු යලිත් තීරණය සමග ලෝක කම්කරු දිනයේ ඊයේ දිනට හේදී තිබුණා වෙසක් සතිය නිසා එය කම්කරු දිනය නොවේ කම්කරු දින සැමරුම හත් වෙනිදාට නැසන ලබන සඳුදාට සියලුම දේශපාලන පක්ෂ වෘත්තීය සමිති සියල්ල සූදානම් කර තිබෙනවා ඒ හා සම්බන්ධය අද දවසේ තීරණය සාකච්ඡාව ඉදිරියට ක්‍රියාත්මක වන්නේ යුතුකම් අයිතිවාසිකම් සහ සටන් කියන තේමාව සමග අවසන් වටේදී අපි ආර්යදාස පතිරණ මහතාට ඔබේ අවසන් අවස්ථාව ලබා දෙන්න. උදම්මික අපි මැයි පළවෙනිදා අපේ ජාත්‍යන්තර කම්කරු දිනේ වෙනුවෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය තුල හිටපු ප්‍රධාන පෙළේ වෘත්තීය සමිති නායකයින් දිවංගත නායකයින් අනුස්මරණය කරලා බණ්ඩාරනායක ජාත්‍යන්තර සම්මන් ශාලාවේ අතිගරු ජනාධිපති මෛත්‍රීපාල මැතිතුමාගේ නායකත්වයෙන් අපි සැමරුම් මුලෙලක් පැවැත්තුවා. ඒකෙදි අපි විශේෂයෙන් අපේ වෘත්තීය සමිති නායකයෝ මේ රටට මේ වෘත්තීය සමිති සටන්වලදී කරන ලද සේවාව අගය කරලා උන් සැමරුම් ලක් කළා. ඊට අමතරව අපි එළමෙන හත්වෙනිදා මඩකලපුව තෝරගෙන තියෙනවා මේ වතාවේ අපේ මැයිදින සැමරුම් උත්සවය කරන්න. ඒකට විශේෂ හේතුවක් තියෙනවා. විශේෂයෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කියන්නේ මේ රටේ සිංහල දෙමළ මුස්ලිම් බර්ගර් මැලේ ආදී සියලුම ජනකොටස් නියෝජනය කරන විශාල පක්ෂය. ඉතින් එතනදී අපි බොහෝ වර්ෂවල මැයිදින පැවැත්වුවේ කොළඹ එහෙම නැත්නම් ගාල්ල කුරුණෑගල ආදී නුවර ආදී ප්‍රදේශවල අපි මෙවර තීරණය කළා පක්ෂය විසින් මඩකලපුවේ චෙන්කලාඩි ප්‍රදේශය තුල මේ මැයිදින උත්සවය පවත්වන්න. විශේෂයෙන් ජාතික සංහිඳියාව කියන කාරණේ මත ඇත වශයෙන්ම අපි මේ වෙනකොට ශ්‍රී ලාංකික ජාතියක් නිර්මාණය කිරීමේ දැවැන්ත කාර්යභාරයක නියුක්ත වෙලා ඉනොයි. මේ සියලුම් ජාතීන්වල ඉන්නවා යම් යම් අන්තවාදී කොටස්. ඒ නිසා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ වශයෙන් අපි බලාපොරොත්තු වෙනෝ මේ රටේ මේ ජාතික සමගිය ගොඩනැගීමේ කාර්යභාරය තුළ අතිගරු ජනාධිපතිතුමා ප්‍රමුඛ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය මෙන්න මේ ජාතික සමගිය පෝෂණය කිරීමත් එවැගේම ඒ නැගිනිර පළාතේ ජනතාවට මැයි දිනයක් ඔවුන්ගේ පළාතේ පැවැත්වීම තුළ ඔවුන් යම් ආකාරයක ඔවුන්ට යම්කිසි ගෞරවයක් ලබා දීමේ අරමුණින් තමයි අපි මෙවර මැයි දිනය මඩකලපුව චෙන්කලාඩි ප්‍රදේශයට ගෙනිච්චේ. ඒ නිසා මම මේ රටේ සියලුම ප්‍රගතිශීලී ජනතාවට ආරාධනා කරනවා ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකයන්ට තමුන්නාන්සේලාගේ ඒ ජාත්‍යන්තර කම්කරු දිනයේ සැමරීම සඳහා අතිගරු ජනාධිපතිතුමාගේ නායකත්වයෙන් මඩකලපුවේ චෙන්කලාඩි ප්‍රදේශයේ පැවැත්වෙන මේ මැයිදිනේට සියලුම සහභාගී විය හැකි සියලුම දෙනා සහභාගී වෙන්න මේ වෙනකොට ඒ සඳහා අපි කටයුතු සූදානම් කරලා තියෙනවා. ඉතින් මෙතනදී අපි විශේෂයෙන් වැඩ කරන ජනතාව සමග අපි ඔවුන්ගේ අයිතිවාසිකම් ලබා දීමේ අරගලය තුළ අපි මේ නායකත්වයේ දීලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ වශයෙන් මේ මැයිදිනේ ඉතාම උත්කර්ෂවත් අන්දමින් අපි සමරන්න බලාපොරොත්තු වෙනවා. අපි ජනතා විමුක්ති පෙරමුණ සහෝදරොත් යාපනයේ මැයිදිනේ සමරල මම දැක්කා මාධ්‍යවල තියෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් අපි නැගෙනහිර පළාත තුළ මේ ජාතික සමගිය ගොඩනැගීමේ අරමුණ පෙරදැරි කරගෙන සහ මේ රට උතුරු නැගෙනහිර බටහිර ආදී සියලුම ජනකොටස් නියෝජනය කරමින් ඉතාම සාර්ථක මැයිදිනයක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා මේ රටේ සියලුම සාමකාමී සාමයේ ලැබි මේ රට යුද්ධයේ ප්‍රතික්ෂේප කරපු සියලුම ජනතාවට මා ඉතා ගෞරවයෙන් ආරාධනා කරනවා එන්න හත්වෙනිදා මඩකලපුවට මේ මැයිදිනේ සමරන්න. අපි ඒ සඳහා සියලුම පෙළ ගැහිලා සූදානම් වෙලා ඒ කටයුතු සාර්ථක කරගමු කියන ඉල්ලීම ඉතාමත්ම ගෞරවයෙන් ඉදිරිපත් කරනවා. ඒ වගේම ශ්‍රී ලංකා වරාය අධිකාරිය අපි බලාපොරොත්තු වෙන ඉතාමත්ම ඉහළම දායකත්වයක් මේ මැයිදිනේ වෙනුවෙන් ලබා දෙන්න. බොහොම ස්තුතියි. හොඳයි, බොහොම ස්තුතියි ආර්යදාස පතිරණ මහතාට, වසන්ත සමරසිංහ මහතා, වෙනදා SS ජයසිංහ ක්‍රීඩාංගණයෙන් ආරම්භ වන මැයිදින රැළිය මෙවර කැම්බල් පිටියේ සිට BRC පිටිය දක්වා එන්නේ. අවසාන වශයෙන් ඔබතුමාට පුළුවන් අවසන් අවස්ථාව ලබා ගන්න. අපි මෙවර හත්වෙනිදා ජාත්‍යන්තර මැයිදින සැමරුම සිද්ධ කරන්න මේ වෙනකොට වැඩ කරන ජනතාව, ගෝවි ජනතාව සියලු දෙනා සූදානම් කරමින් ඒ සඳහා සූදානම් වෙමින් තියෙන්නේ. ඒ නිසා මේ රටේ වැඩ කරන ජනතාවගෙන් අපි ඉල්ලන්නේ මේ රටේ මේ ආණ්ඩුවල ක්‍රියාමාර්ග වලින් පීඩාවට පත් වෙන මේ රටේ ගෝවි කම්කරු, ශිෂ්‍ය,
මේ ප්‍රගතිශීල ජනතාවෙන් අපි ඉල්ලන්නේ ඔබ හෘද සාක්ෂියට එකඟව මේ දිනයක් සමරන සූදානම් වෙනවා නම් ඒ ඔබ සමරන සූදානම් මේ දිනේ ඒ වැඩ කරන ජනතාවගේ අයිතිවාසිකම් රැකගන්න අරගල කරන තවමත් අරගල කරමින් ඉන්න ඒ කප්පාදුණුට එරෙහිව සටන් වදින මේ දිනේ සමරන්න වෙන කිසිදු තැනක් ඉතුරුලා නැහැ ඒ තියෙන්නේ රතු මේ දිනේ ජනතාව විතුණත් එක්ක එකතුලා සමරන්න නිසා මේ රටේ මේ දින ඉතිහාසය එය අර්ථවත් කරමින් වැඩ කරන ජනතාවගේ අයිතිවාසිකම් ආරක්ෂා කරන්න මේ මේ මොහොතේ ආණ්ඩුවේ ක්‍රියාමාර්ග හරහා පීඩාවට පත් වෙලා ඉන්න බදු වලින් බඩු මිලිහෙල යාමෙන් ඩොලරය රුපියල අප්‍රමාණය වීම නිසා විදේශ ණය වැඩි වීමේ බලපෑමෙන් මේ රටේ රස්සාවක් ඇති වෙන්නේ නැතුව තමන්ගේ දරුවට රස්සාවක් නැති එක විසින් පීඩාවට පත් වෙච්ච ජනතාවට මේ ආණ්ඩුවලට එරෙහිව තමන්ගේ මතය ප්‍රකාශපත් කරන්න තියෙන එකම තැන මේ මැයි දිනය ඒ සඳහා අපි මේ වෙනකොට සියලු කටයුතු සූදානම් කරලා තියෙනවා පෞද්ගලික අංශ සේවකයෝ අර්ධ රාජ්‍යාංශේ රාජ්‍යාංශේ ඒ වගේම ගොවියෝ ශිෂ්‍යයෝ මේ සියලු දෙනා මේ වෙනකොට ලබන 7 වෙනිදා කැම්බල් පිටියෙන් පටන් අරන් යන මේ මැයි පෙළපාලිය හවස 3ට BRC පිටියේදී මැයි රැලිය පවත්වන්න අපි සූදානම් කරලා තියෙනවා ඒ සඳහා දැනටමත් දැන් මේ වෙනකොටත් අපි කටයුතු සිදු කරමින් තියෙනවා ඉතින් මේ රටේ වැඩ කරන ජනතාවට කියනවා ඓතිහාසික සටන් සංගයින් හේමාකට් චතුරස්‍රයේ සිට පැයටේ වැඩ දිනේ දිනා ගන්න එදා වුන් අරගල කරේ අහේතිකෝ නෙමෙයි පැයට තුල කෑම පැය භාගෙත් තේ විවේකක් තිබුණේ වැඩ කරන කම්කරුවගේ ශ්‍රමය වගුරවන ශ්‍රමය නැවත උත්පාදනයට විවේකයක් වුමනයි ඒ වගේම ජීවත් වෙන සලන වැටුපක් වුමනයි ඒ ජීවත් වෙන සලන වැටුප වගේම රස්සාව කරලා gedera ඉන්න කාලේ විශ්‍රාම වැටුපක් වුමනයි නිසා අද මේ ආණ්ඩු විශ්‍රාමවටප කප්පාදු කරා රාජ්‍ය සේවකර 2016 ජනවාරි මාසේ පළවෙනි දා. අද වෙනකන් ඒකට උත්තරයක් නැහැ. දායකත්වයක් ගේනවා කියලා කියනවා. හැබැයි අද වෙනකන් වැඩපිළිවෙලක් නැහැ. නීති විරෝධී විදිහට අද මෙයාගෙන් වැඩ ගන්නවා. පෞද්ගලික අංශයේ සේවකෙක් එක දවසක්වත් වැඩේ යොදවන්න බෑ. EPF ETF ගෙවන්න නැතුව. අර්ථසාධක භාරකාරම් දවල් ගෙවන්න නැතුව. හැබැයි රාජ්‍ය සේවක අවුරුදු දෙකමහරක් දැන් වැඩ කරනවා. පෙන්ෂනුත් නැහැ. වෙන මොන ක්‍රමයකුත් නැහැ. ඒ වගේම රාත්‍රී සේවය යොදවන්න හදනවා කාන්තාවන්. රෑ 10න් පස්සේ වැඩ කරන්න බෑ කම්කරු කොමසාරිස් ජෙනරාල්වරයාගේ අවසරයක් නැතුව අවසරය දෙන්නේ උපරිම මාසයකට ඒ මාසෙට අවසර දෙද්දි විවේකාගාර තියෙන්න ඕනේ කාන්තා පාලිකාවන් ඉන්න ඕනේ හෙදියන් ඉන්න ඕනේ මේ සියලු පහසුකම් සහිත තමයි අවශ්‍යතාවයන් මත දෙන්නේ හැබැයි වෙනුවට අද පැයටේ වැඩ දිනේ වෙනස් කරන වගේම රාත්‍රී සේවය යොදවන කාන්තාවන් Tamanට කැමති වෙලාව වැඩ කරවන්න කතා කරමින් තියෙනවා අයවැය යෝජනා වෙනවා නම්මෙතාවයන් සහිත වැඩපැය පැයටේ වැඩ දිනේ නෙමෙයි අද එන්න 10ට පැය 4ක් වැඩ කරන්න යන්න ගෙදර හෙට එන්න හවස 5ට ඔයා තා පැය 6ක් වැඩ කරන්න යන්න ගෙදර සතියේ වැඩ කරන පැය 45 පාම් පුතාට ඕන විදිහට ගැනීම සඳහා මේ වෙනකොට නීති සංශෝධනය කරන සාකච්ඡා ජාතික කම්කරු උපදේශ සභාව සිදු කරමින් තියෙනවා ඒ නිසා රටේ වැඩ කරන ජනතාවගේ අයිතිවාසිකම් කප්පාදු කරා රොසෙන් චානකලා දිවිපිදුවේ නිකම් නෙමෙයි හිටපු රාජපක්ෂ පවුල් පාලනේ අර්ථසාධක අරමුදල කොල්ල කන්න පණක් ගේද්දි ඒකට එරෙහිව අරගල කරපු මේ රටේ වැඩ කරන ජනතාවත් එක්ක ඉඳලා තමයි රොසෙන් චානකෝ ඝාතනය වුනේ රොසෙන් ලගේ ඒ කැපකිරීමට ඒ පරිත්‍යාගයට සුත් එක වැඩිදෙන සමරන්න බෑ පැයට වෙනස් කරන්න අනපනත් ගෙනලා ඒවා කටේ සාකච්ඡා කරමින් තියෙන කැබිනට් මණ්ඩල නියෝජිතයන්ගේ සභාපතිත්වයන් තු වෘත්තීය සමිතිත් එක වැඩිදෙන සමරන්න බෑ ඒ නිසා අපි ඉල්ලනවා මේ රටේ වැඩ කරන ජනතාවගෙන් වර්ධනයේ සඳහා ශක්තිය දෙමි වැඩිම ශක්තිමත් කරපු කිරිපිටි මිල අඩු කරලා තියෙනවා ඉන්ධන මිල අඩු කරලා තියෙනවා අද කියන මේ කතන්දර පැය හතරේ යන්න උනත් අද ජනතාවල ඇස් වැඩිවීම හේතුව ඔවුන්ගේ ගෙවල් වල වැඩවුත් ආර්ථිකේ කළමනාකරණය කරගන්න දින පහේ සතිය එනවා නම් ගැටලුවක් නැහැ අටට පැය අටේ අයිති වැටුපට සමානව දින පහනම් වැඩි කරන්නේ වැඩ කරන්නේ ඒක කප්පාදුවක් නෙවෙයි අද වෙන විට තෙල් සංස්ථා ඇතුළු ආයතන ගණනාවක් රාජ්‍ය ආයතන පැය 9යි දින සතියේ දින 5යි අතිකාල කරන්නේ තමන්ගේ ආර්ථිකය නංවා ගන්න ඒකට තමයි වර්තමාන ආණ්ඩුව නව ආර්ථික ක්‍රමවේදයක් තුල දර්ශනයක් තුල සමාජ ප්‍රතිසන්දනය කරමින් ආර්ථිකය වර්ධනය කරමින් නව නීති රීති හදමින් ආදායම වැඩි කරලා වක්‍රබදු අඩු කරමින් ඍජුබදු වැඩි කරමින් තමුන්නාන්සලගේ වැඩබිමේ ගේන පොකට් එකට එන මුදල අතට අරගෙන ගෙදර දරුපවුලත් එක්ක ඉන්න යුග නිර්මාණය කර යනවා කයින්තේ සංස්ථා වර ආයතන ආයතන අසීමිත වැටු බෙඩිමත් දෙන්න පුළුවන්නේ මේ යුගයේ එහෙනම් වැඩබිමේ ඔබට පෞද්ගලික රාජ්‍ය අර්ධ රාජ්‍ය ගොවියට අයිතියක් තියෙනවා
හයවෙනිදා එක්සත් ජාතික පක්ෂයේ ජාතික සේවක සංගම් ඇතුළු වැඩබිමේ සගයන් එක්ක මවත්තන ඒ සමුලන වැඩමින් මැයි දින සමරුවට ශක්තියෙන් යුතුව හෙට දවස දරුවන්ව පෝෂණය කරන්න යුගයක් නිර්මාණය කිරීමේ ආණ්ඩුවේ කාර්යාවට එක්සත් ජාති ගමන් මගට දායකත්වය දෙන්න හයවෙනිදා එන්න ඔබට අයිතිය තියෙනවා ඔබව මර්ධනය කරේනේ ඔබට ශක්තියක් දුන්න මධ්‍ය මහල් විද්‍යාලය ඇති කරා වෛද්‍ය විද්‍යාලය ඇති කරා ආර්ථික පුනරුද්ධීවයක් කරනවා කර්මාන්ත ගෙනාපු පක්ෂ පසුගිය පාලන සමයන් තුල වෙච්ච ආර්ථික ගරා වැටීම යලි නංවාලීමට ජාත්‍යන්තරත් එක්ක අත්වල් වැදගෙන හැකිලිත් තිබුත් ආර්ථිකේ වර්ධනය කරමින් දූෂණ ඉවත් කරමින් ඉතිහාසයේ පළවෙනි වතාවට දූෂකයන්ව හෙළි කිරීමට කොමිසමක් අරන් අධිකරණ ක්‍රියාපද්ධතියක් අරගෙන එය ඉදිරියට ගෙනියමින් ඉදිරියේදී දූෂණේ රාජ්‍ය දූෂණේ වළක්වමින් ජනතාවගේ මුදල් ජනතාවගේ පරිහරණයට සුභ සිද්ධියට ගෙනියාමි න්‍යාය රද කරවන්න එක්සත් ජාතික පක්ෂයේ ගෙනියන ආණ්ඩුව තුල ඉදිරි දැක්වෙන් ඔබ පෝෂණය වෙන බව නිවැරදි ගමන්වලින් තහවුරු වෙන යුගයක ඒට ශක්තියක් දෙන්නත් 2020 දී ඔබේම ජනතා පක්ෂයක් රජයක් මිහි කරන්න ශක්තිය දෙන්න 6 වෙනිදා ගැටලුවකින් තරව සීළු ජනතාව 6 වෙනිදා නොවරදාම ගුවස් සුගද්දාසු ගුවස් විදාංගයට එන්න කියන අයිතිය ඔබට කියන්න මට අයිතිය තියෙන හේතුව 2015 ජනවාරියට ජාතික සේවා සංගමේ මුල් වුණා පාරිතෝෂික ඔබට ලබා දුන්න සේවා පාරිතෝෂික ආනන්ද බාලිත මහත්මයා ඒ වගේම ඔබට සේවා බහරකාර ආරම්භයක් ලබා දුන්නා ඒ අති කරපු පක්ෂයට යලි පක්ෂයත් සමග වැඩිවීම නංවන්න ශක්තිය දෙන්න 6 වෙනිදාට සුගද්දාස් ගුරුතර ක්‍රීඩාංගණයට පැමිණෙන්න කියලා සමස්ත වැඩ කර ජනතාවගෙන් අභිමානින් ශක්තිමත් වෙලා සිටින බොහොම ස්තුතියි හොඳයි බොහොම ස්තුතියි ඔබතුමන්ටත් හිතවතුනේ අදට තීරණය හමාර කරන්න කාලය එළඹිලා බොහොම ස්තුතියි ශ්‍රී ලංකා නිදහස් සේවක සංගමේ වරාය අධිකාරියේ ප්‍රධාන ලේකම් ආර්ය දසපතිරණ මහතානි කරුණාට ආරාධනය පිළිගෙන ඒ වගේම අන්තර් සමගම් සේවක සංගමේ සභාපති වසන් සමසිංහ මහතාට ඔබතුමන්ටත් බොහොම ස්තුතියි ඒ වගේම ලංකා ඛනිජ තෙල් ජාතික සේවක සංගමේ සභාපති ආනන්ද පාලිත මහතාට ඔබතුමන්ටත් බොහොම ස්තුතියි ප්‍රේක්ෂක හිතවතුනේ බොහොම ස්තුතියි ඔබතුමාටත් ඔබතුමන්ලාටත් මෙතෙක් කළ අපත් සමග රැඳී සිටියාට 7 වෙනිදාට 6 වෙනිදාට මේ සාකච්ඡාවට පමණක් නෙවෙයි ඔබත් සිතාමතා ඔබ සහභාගී වෙ යුතු මේ දින සමරුව කොතනද කියලා තීරණය කොට ඒ සඳහා සහභාගී වෙනටත් ඉඩ කඩ තිබෙනවා ඒ වගේම මේ සීල දනාගේ සාකච්ඡාවල මේ සීල දනාගේ අරමුණවල සීල දනාගේ සටන්වල කම්කරුවාගේ රටේ ජනතාවගේ වෙනුවෙන් යුතුකම් ඉටු කරන්නට අයිතිවාසිකම් සුරකින්නට මේ සටන් සියල්ලම පාදක වෙනවා නම් දායක වෙනවා නම් ඒ තමයි රටක් ලෙස සමස්ත ජනතාවගේ අපේක්ෂාව සහ අරමුණ ඒ සියල්ල ඉටු වන්නට මේ දින සමරුව යම්තාක් දුරට හෝ දායක වේවි ඒ විශ්වාසයත් සමග ආදර සමුගෙන යනවා එළවෙන සතියේත් මුණ ගැහෙන අපේක්ෂාවෙන් ඔබට සුබ දවසක්